iPhone 17 Pro එකත් එක්ක ගිම්බල් එක තමයි ටෙස්ට් කරන්න ආවේ ඇත්තටම. මේකේ වීඩියෝ ගිම්බල් එකත් එක්ක වැඩ කරන ඉතින් මම මුකුත් දන්නේ නෑ. වීඩියෝ කරන්න ෆොටෝ ගන්න එහෙම වැඩිය මං දන්නෙත් නෑ ඉස්සර ඉඳලම. ෆොටෝ නම් ගන්නවා, වීඩියෝ කරන්න නම් ලොකුවට දන්නේ නෑ. ටික ටික ඉගෙන ගන්න ඕන කොහොම හරි. ඇත්තටම ලස්සන ලොකේෂන්, නැචරල් ලයිෆ් එකට තමයි මං ගොඩක් ආස. ජපානෙත් ඇවිල්ලා කියෝතෝ වලට එන්න ලැබිච්ච එක නම් ගොඩක් හොඳයි. කියෝතෝ වල තමයි මේ වගේ ලස්සන පන්සල් ඒ වගේම ගොඩක් තියෙන්නේ. ඇත්තටම කතා කරගන්න බෑ සීතල. ඒක තමයි මේ එහෙම අවුලෙන් වගේ කතා කරන්නේ. මෙතෙන් දැන් මේ බෝඩ් එක ෆෝකස් කරා, මේ ලියලා තියෙන අකුරු. මෙතනින් කොහෙට මේ වුණත් ඒක තමයි ෆෝකස් වෙන්නේ. මේ වගේ තැනකට එන්න ඕන ලස්සන වීඩියෝ එකක් දාගන්න. මිනිස්සු ගොඩක් පිරිච්ච, ගොඩක් ක්‍රවුඩ් එකේ ඉන්න තැන් වලට වැඩි කැමති නෑ. වැඩකුත් නෑ. ලස්සන වීඩියෝ එකක් දාගන්න නිදහසේ කතා කරගන්න අපිට. මෙතන පන්සල් සෙට් එකක් කිව්වට ඇත්තටම සෙනඟක් නෑ. හොඳයි. මේ ඔක්කොම බෞද්ධ පන්සල්. නිදහසේ වැඳගෙන කරගෙන යන්න කට්ටියක් දෙනවා.